ගයිස් අනම් සීන් ඕනේ නෑ, මං කෙලින්ම කාරණාව කියන්නම්. අපේ රටේ දැන් පහුගිය දවස්වල කොච්චර ව්‍යසන වුණාද? හරි, මම ඉස්සෙල්ලාම දැන් ලංකාව ගැන කතා කරන්නේ. අපේ රටේ කොච්චර ව්‍යසන වුණාද? මං හිතන්නේ මේ මෙන්න මේ වගේ නරුම මිනිස්සු නම් මේ ලංකාවේ ඉන්නවා කියලා. හරිද? දැන් මේ අපි දන්නවා දැන් නේපාල් වල දරුණු මොකද්ද මේ ගම් වතුරක් ඇති වුණා. අර ග්ලැසියර් දිය වෙලා. ඉතින් ඒකෙදි බලන්න මේ මිනිස්සු ඒ කියන්නේ ඒ මැරිලා ඉන්න මිනිහවත් ගොඩ ගන්න නෑ. මුන් කරන්නේ අර මැරිච්ච ඒ කියන්නේ ගෑනු කෙනෙක් මැරිලා ඉන්නේ. මේ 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 මොකෙක්ද මොනවත් කියලා තේරුමක් නෑ. ඉතින් මේකා කොහොම හරි අර ගෑනු කෙනාගේ කරාම්බු දෙක මේ එහෙම ඇදලා ගන්නවා. බලන්න හොඳට අර නිකන් ඇත්තටම අපිටම පට්ට අවුල් මේවා දකිනකොට. බලන්නකෝ අපි දැන් මේ මුළු මහත් ලෝකයක්ම මෙච්චර මං දන්නේ නෑ මේ මං හිතන්නේ මේ රටේ විතරක් ඇත්තේ මේ වගේ මිනිස්සු නම්. අර බලන්නකෝ. කරාම්බු දෙක එහෙම ආයෙ ඇදලා ගන්නවා. අඩෝ ඇයි බං මිනිස්සු එහෙම? ෂේ. අඩෝ ඇත්තටම පට්ටම අවුල් මේ සීන් එක දැක්කට පස්සේ නම් මුන් අර මේ මිනිහවත් ගොඩට ගන්න නෑ, අර කෙලින්ම රත්තරන් වට්ටු ටික ගලව ගත්තා. තියෙන එක එහෙම්ම තිබ්බා. අඩෝ ලංකාවේ මිනිහෙක් ඔහොම හිටියනම් කරයිද බං?